මේක ඔයා දකින්නේ රෑ 9ත් උදේ 5ත් අතර නම් මේ රීඩින් එක ඔයාට යුනිවර්ස් එකෙන් ස්පෙෂල් මැසේජ් එකක් තියෙනවා ඔයාට. ඔයා මේ වෙලාවේ මොකක් හරි තීරණයක් ගන්න බැරුව ඉන්නවා ඇති. දෙගිඩියාවකින් ඉන්නවා ඇති. අරක කරනවද නැද්ද මේක තෝරගන්නවද නැද්ද කියලා ලොකු දෙගිඩියාවකින් ඉන්නවා ඇති. යුනිවර්ස් එකෙන් කියනවා මේ වෙලාවේ දෙගිඩියාවෙන් ඉන්නේ නැතුව තීරණයක් ගන්න හරිම කාලේ ඇවිල්ලා කියලා. ඒ හින්දා හිත හිතා ඉන්නේ නැතුව තීරණයක් ගන්න. ඒ වගේම තමයි ඔයා විදේශගත වෙන්න බලන් හිටියා නම් ඔයාගේ හීනය හැබෑ වෙනවා. ඒ වගේම ඔයා නෝ කොන්ටැක්ට් සිටුේෂන් එක එහෙම නැත්නම් එක්ස් වෙනකන් බලාගෙන හිටපු කෙනෙක් නම් එයාගෙන් පණිවිඩයක් එනවා. ඔයාගේ ජීවිතේට දුර ඉඳන් ඔයා ඒ කියන්නේ තනිකඩ කෙනෙක් නම් ඔයාගේ ජීවිතේට දුර ඉඳන් කෙනෙක් එන්න බොහෝ විට ඉඩකඩ තියෙනවා. ඒ වගේම තමයි ඔයාට නෝ කොන්ටැක්ට් සිටුේෂන් එක හරි එක්ස් ගෙන් හරි මැසේජ් එකක් කෝල් එකක් එන්න පුළුවන් ඉදිරි පැය දෙකත් සති දෙකත් මාස දෙකත් අතර කාලය තුල. මේක ඔයා කවද බැලුවත් මේ රීඩින් එක ඔයාට රෙසනේට් වෙනවා. මේක ටයිම්ලස් රීඩින් එකක් නිසා. ඒ හින්දා විශ්වාසයෙන් ඉන්න ජෙනරල් රීඩින් එකක් නිසා ඔයාට රෙසනේට් වෙන ටික විතරක් ගන්න. පර්සනල් රීඩින් අවශ්‍ය අය WhatsApp message එකක් දාන්න.